තියෙන්නේ ටුන්ටුන් සහෝගේ අලුත් වැඩක්. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් ඒ වැඩේ බලන්න මොකද්ද කියලා. ඔයගොල්ලෝ දන්නවා ඇති YouTube එකේම ගොඩක් ට්‍රෙන්ඩින් යනවා වීඩියෝ එකක් ටයර් යවනවා වගේ. අන්න ඒක ගේම් එකටත් දීලා තියෙනවා අපිට. අපි මෙහෙම ගිහිල්ලා මෙතනට ගිහිල්ලා මෙන්න මේ කෝඩ් ගන්න තැන මෙන්න මේ කෝඩ් එක ගහන්න ඕනේ. ඔය කට්ටිය හොඳට බලාගෙන මෙන්න මේ කෝඩ් එක ගහලා සර්ච් දුන්නාට පස්සේ එනවා මෙන්න මේ වගේ මේක. කට්ටිය චැනල් එකට සබ් පාරක් දාන්න අමතක කරන්න එපා. නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා. නිකන් තියෙන එක ඔබලා දාන්න. දැන් අපි යනවා. ගිහින් ඔයාලට පෙන්නන්නම් පොඩ්ඩක් ඉන්න. ඕන්න තියෙනවා කට්ටියට පේනවා ඇති අපේ ටුන් ටුන් සව් අලුත් වැඩක්. ටුන් ටුන් සව් ආයෙ සෙට් එකක් දාලා බැරිම තැන. සල්ලි කීයක් හරි හොයන්න. අපි මේකෙන් ටයර් එකක් බයි කරමු. පවුනේ අලුතෙන් බිස්නස් එක පටන් අරන් තියෙන්නේ. ඔන්නම අපි ටයර් ටිකක් අරගෙන මෙන්න මේ වගේ තැනකට යන්න. මෙන්න මෙහෙම ගිහිල්ලා මෙන්න මෙතනට ඔහොම කරලා දාන්න ඕනේ. දැන් මට පස්සේ පොල්ලෙන් කවුව අර පේනව නේද ඔය කට්ටිය. ටයර් උඩින් යනවා. පාට පාට කට්ටියක් ගිහිල්ලා බලන්න. මෙන්න මේ වගේ ඒවා තියෙනව නේද? ඔය කට්ටියට මෙන්න මේ වගේ ඒවා අරගෙන යන්න පුළුවන්. මෙන්න මෙහෙම සිලෙක්ට් කරලා මෙහෙම ගිහිල්ලාම අනිත් ගිහිල්ලා කන්ෆර්ම් දුන්නාම ඔන්නම අරුන් ටයර් ඇවදි ඔන්නම උඩින් යනවා. ඔය කට්ටියත් අනිවාර්යෙන්ම එකට ගිහින් බලන්න. පාට ආතල් ගොඩක් ගන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකට සබ් එකක් දෙන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකනේ. ඕක මොකටද ලෝභ වෙන්නේ? ලයික් එකකුත් දාලා සබ් එකකුත් දාලා එහෙනම් අදට අපි ගියා. ඊගාව වීඩියෝ එකෙන් සෙට් වෙමු.